Warmly welcome to my channel English with Raj. අද අපි යන්නේ 13 වෙනි පාඩම ගැන කතා කරන්න. 13 වෙනි පාඩම විදිහට මම ඔයාලට ගත්තේ කොහොමද අපි මෙන්න මේ ක්‍රියාපදවල මේ අවස්ථා තුනෙන් තුන්වෙනි අවස්ථාව පළවෙනි අවස්ථාව ක්‍රියාපදයේ පළවෙනි අවස්ථාව ක්‍රියාපදයේ පළවෙනි අවස්ථාව ක්‍රියාපදයේ දෙවෙනි අවස්ථාව ක්‍රියාපදයේ තුන්වෙනි අවස්ථාව. ඒ කියන්නේ ඕනෑම ක්‍රියාපදයක අවස්ථා තුනක් තියෙනවා. එකක් ඔයාලා දන්නවා present අවස්ථාව, අනිත් අවස්ථාව past අවස්ථාව, අනිත් අවස්ථාව past participle අවස්ථාව. දැන් මම අද කතා කරන්නේ කොහොමද මෙන්න මේ past participle අවස්ථාව හෙවත් V3 දැන් මම මේක ගත්තොත් ක්‍රියාපදයේ V1 ක්‍රියාපදයේ පළවෙනි අවස්ථාව, V2 ක්‍රියාපදයේ දෙවෙනි අවස්ථාව, V3 ක්‍රියාපදයේ තුන්වෙනි අවස්ථාව හෙවත් past participle වාක්‍යවල යොදාගන්නේ කොහොමද? ප්‍රශ්නයක් කොහොමද කතා කරන්නේ මේවා යොදා ගනිමින් කියලා තමයි අද මේ පාඩමෙන් මම ඔයාලට පෙන්නලා දෙන්නේ. මගේ 13 වෙනි පාඩම. දැන් ඔයාලා පසුගිය පාඩමේ ඉගෙන ගත්තා do දාලා ප්‍රශ්න හදන හැටි. අපි 12 වෙනි පාඩමෙන් කළා did දාලා අතීත ප්‍රශ්න කොහොමද ගොඩනගන්නේ? අද මම ඔයාලට උගන්වන්නේ has have පාවිච්චි කරමින් ක්‍රියාපදයේ තුන්වන අවස්ථාව හෙවත් past participle දමමින් කොහොමද අපි ඉංග්‍රීසි කතා කරන්නේ? කොහොමද අපි ඉංග්‍රීසි sentences build up කරන්නේ කියලා තමයි මේ පාඩමෙන් මම ඔයාලට කියා දෙන්නේ. දැන් මම මෙතන දීලා තියෙනවා ක්‍රියාපද කීපයක්. පළවෙනි ක්‍රියාපදේ ඔයාලා දන්නවා bring bring. දෙවෙනි ක්‍රියාපදයට අපි ආවා දෙවෙනි කොටසට past කොටස. bring කියන්නේ ගේන්න, යමක් ගේන්න. ඔයාලා දන්නවා අපි ගේන්න කියන අවස්ථාව පාවිච්චි කිරීමේදී යම් කිසි දෙයක් ගෙන්න ගන්න ඕන වුණාම අපි bring කියලා කතා කරනවා. bring. brought කියන්නේ ගෙනාවා කියලා. bring කියන්නේ ගේන්න, ගෙනල්ලා කියනවා මම ගෙනාවා කියන්න brought brought කියන ක්‍රියාපදයේ අතීත ස්වරූපය පාවිච්චි කරනවා. තුන්වෙනි අවස්ථාව brought. මේක මම ඔයාලට මේ શબ્දය මෙන්න මේ විදිහට ප්‍රකාශ කරන්න ලා શબ્දය. ගෙනල්ලා කියන શબ્දය. ලා શબ્දය ගන්න පුළුවන් මේ තුන්වෙනි අවස්ථාව. buy කියන්නේ මිලට ගන්නවා, bought කියන්නේ මිලට ගත්තා. bought තුන්වන අවස්ථාවත් bought. එතකොට check පරීක්ෂා කරනවා CHECK checked පරීක්ෂා කළා checked තුන්වෙනි අවස්ථාවත් checked. watch කියන්නේ නරඹනවා, watched කියන්නේ නරඹුවා, watched කියන්නේ නරඹලා. ලා සම්පේනවා watched නරඹලා. write කියන්නේ ලියනවා, wrote කියන්නේ ලිව්වා. තුන්වන අවස්ථාව written ලියලා. write wrote written. meet හමු වෙනවා, met හමු වුණා, met හමු වෙලා. meet met read කියවනවා, read කියවුවා. read read කියවලා. clean පිරිසුදු කරනවා, cleaned පිරිසුදු කළා, cleaned පිරිසුදු කරලා. දැන් අපි බලමු මෙන්න මේ තුන්වෙනි අවස්ථාව V3 කියන තුන්වෙනි අවස්ථාව හෙවත් past participle අවස්ථාව කොහොමද අපි කතාවේදී යොදාගන්නේ? මේකෙදී අපි ප්‍රශ්න අහන්නේ කොහොමද? ප්‍රශ්නයක් ගොඩනගන්නේ කොහොමද කියලා අපි බලමු. වාක්‍ය නිර්මාණය කරමින් සාකච්ඡා කරමින් අපිට පුළුවන් මෙවැනි ක්‍රියාපදයේ තුන්වෙනි අවස්ථාව හෙවත් past participle යොදාගනිමින් කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහන්න. ඔබ යමක් කරලාද තියෙන්නේ? ලාද තියෙන්නේ කියන අදහස අපිට පුළුවන් මෙන්න මේ has or have සමග ක්‍රියාපදයේ තුන්වෙනි අවස්ථාව හෙවත් past participle යොදාගනිමින් ඔබට පුළුවන් මේක ලාද තියෙන්නේ යම් කිසි දෙයක් කරලාද තියෙන්නේ, ගෙනල්ලාද තියෙන්නේ, කාලාද තියෙන්නේ කියන ප්‍රශ්නය ගොඩනගන්න. එතනදී ඔබ කළ යුතු වන්නේ has or have මුලට ගන්නවා, අදාළ කෙනාව ඊළඟට ප්‍රකාශ කරනවා, අපි අහන කෙනාව දෙවනුව ප්‍රකාශ කරනවා. තුන්වන අවස්ථාවේදී ක්‍රියාපදයේ තුන්වෙනියා යොදනවා. ක්‍රියාපදයේ තුන්වෙනියා යොදනවා. මේ අවස්ථාවේදී ඔබ මතක තබා ගත යුතු කරුණ වන්නේ
ඔබ සිහියේ තබාගත යුතු කරුණ වන්නේ has have සමග යෙදිය හැකි ක්‍රියාපදයේ තුන්වන අවස්ථාවේවත් past participle අවස්ථාව පමණයි. ක්‍රියාපදයක has have සමග යෙදිය හැකි වන්නේ ක්‍රියාපදයක තුන්වන අවස්ථාවේවත් past participle අවස්ථාව පමණයි. අපි උදාහරණයක් ගමු. අපි සෑම විටම කතා කරනු ලබන්නේ අප ඉදිරියෙන් ඉන්න කෙනා සමග නිසා මම ඔබට ගන්නවා මෙතන you කියන පදය. එතකොට ඔබ යම්කිසි කෙනෙක්ගෙන් ඇහුවොත් ඔබ ගෙනල්ලාද තියෙන්නේ? ඔබ ගෙනල්ලාද තියෙන්නේ? ගෙනල්ලාද තියෙන්නේ? ලාද තියෙන්නේ? ලාද තියෙන්නේ ප්‍රශ්නය අහනකොට ලාද තියෙන්නේ මෙන්න මේ ප්‍රශ්නය අසනකොට ඔබ කරන්න ඕන ඔබ have කියන පදයේ මුලට ගන්නවා ගෙනල්ලාද තියෙන්නේ ගේනවට කියනවා bring දෙවෙනි අවස්ථාව brought දැන් තුන්වෙනි අවස්ථාව අපි මේ have හෝ has සමග භාවිතා කළ හැකි වන්නේ තුන්වන අවස්ථාව නිසා මෙතනදී දානවා brought කියලා දානවා B-R-O-U-G-H-T brought දැන් ඔබ දැනගන්න ඕනේ ඇයි මේ brought දැම්මේ අපිට have සමග bring පළවෙනි අවස්ථාව දාන්න බෑ අපිට brought දෙවන අවස්ථාව දාන්න බෑ have සමග මේ දාලා තියෙන්නේ brought කියන්නේ මෙතන තුන්වන අවස්ථාවේවත් past participle අවස්ථාවයි එහෙනම් සෑම ක්‍රියාපදයකම past participle අවස්ථාව ඔබ have සමග භාවිතා කළ යුතුයි have you brought ඔබ ගෙනත් තියනවාද have you brought my file මගේ ෆයිල් එක ඔබ ගෙනත් තියනවාද have you brought my file have you brought my file ඔබ යමක් ගෙනල්ලා තියනවාද යන්නේ ප්‍රශ්නය ගොඩනගනු ලබන්නේ have you brought have you brought have you brought ඔබ ගෙනල්ලාද තියෙන්නේ ඔබ ලියකියවිලි ටික ගෙනල්ලාද තියෙන්නේ have you brought your documents දැන් ඔබට පේනවා have සමග ක්‍රියාපදයේ තුන්වෙනියා යෙදුව විට ගෙනල්ලාද තියෙන්නේ ඒ කියන්නේ දැන් ඔබ අතේ තියනවාද යන අර්ථය නිරූපණය වෙනවා ගෙනල්ලාද තියෙන්නේ have you brought my file මගේ ෆයිල් එක ඔබ ගෙනල්ලාද තියෙන්නේ have you brought your documents ඔබේ documents ඔබ ගෙනල්ලාද තියෙන්නේ have you brought your certificates ඔබගේ සහතික ගෙනල්ලාද තියෙන්නේ දැන් ඔබ අතේ තියනවාද have you brought ඔබ ගෙනල්ලාද තියෙන්නේ have you brought your certificates ඒ කියන්නේ ඔබ අතේ දැන් ඔබගේ සහතිකපත් තියනවාද යන ප්‍රශ්නය ඇසීමේදී අපි ගන්නේ have සමගින් යෙදිය යුතුයි have ඉදිරි පස කෙනා සමග කතා කරන නිසා you යෙදිය යුතුයි ඊට පසු ගත යුත්තේ ක්‍රියාපදයේ තුන්වන අවස්ථාවයි have you brought අපි තව උදාහරණයක් ගත්තොත් ඔබ කාර්යයක් මිලදී අරන්ද තියෙන්නේ එතකොට අපිට ගන්න ඕන have you ගන්නවා ක්‍රියාපදය by ක්‍රියාපදයේ අවස්ථාවේ තුන්වන අවස්ථාව ගන්නවා පළවෙනි අවස්ථාවට by කියනවා දෙවෙනි අවස්ථාවට bought කියනවා තුන්වෙනි අවස්ථාවට bought කියනවා එතකොට ඕන have you bought a new car ඔබ අලුත් කාර්යයක් මිලදී අරන්ද තියෙන්නේ එතකොට මේ ගැනීම කරන්නේ අතීතයේ දැන් ඔබ ගාව කාර් එකක් තියෙනවාද වර්තමානයේ දැන් මේවට ඔබට පුළුවන් මෙවැනි ආකාරයේ ප්‍රශ්න අසන්න දැන් ඔබ ළඟ මේක තියෙනවාද have you bought a new car ඔබ අලුත් කාර්යයක් මිලදී අරගෙන තියෙනවාද have you bought a new car ඔබ අලුත් බෑගයක් මිලදී අරන් තියෙනවාද එතකොට ඔබට අහන්න පුළුවන් have you bought bought a new bag අලුත් බෑගයක් මිලදී අරන්ද තියෙන්නේ have you bought a new bag ඔබ කල යුත්තේ have සමගින් ඔබ ඉදිරිය පස කෙනා සමගින් කතා කරන නිසා ඊට පසු you යෙදීමෙන්
ක්‍රියාපදයක අනිවාර්යයෙන්ම ඔබ ගත යුතු වන්නේ තුන්වන අවස්ථාවයි. මෙහිදී ඔබ භාවිතා කළ යුතුයි තුන්වෙනි අවස්ථාව නිසා ක්‍රියාපද පිළිබඳ මනා අවබෝධයක් ඔබට තිබිය යුතුමයි. ක්‍රියාපදයේ පළවෙනි අවස්ථාව present simple අවස්ථාව, verb වල පළවෙනි form එක, verb stem එක, ක්‍රියා ධාතුව පිළිබඳ ඔබ හොඳින් අධ්‍යයනය කළ යුතුයි. දෙවැනි අවස්ථාව ක්‍රියාපදයේ අතීත අවස්ථාව, යමක් කළා කියන අතීත අවස්ථාව හොඳින් ඔබ පුහුණු විය යුතුයි. ඉන්පසු ක්‍රියාපදයක තුන්වන අවස්ථාව past participle අවස්ථාව පුහුණු වීමෙන් පමණයි ඔබට මෙම කාලයේ වාක්‍ය ගොඩනැගිය හැකි වන්නේ. යමක් ඔබ කරලා තියනවාද, යමක් ඔබ ගෙනල්ලා තියනවාද, ඔබ යමක් කාලා තියනවාද, ලා තියනවාද, ඔබ දැකලා තියනවාද, ලා තියනවාද, ඔබ මේ චිත්‍රපටිය බලලා තියනවාද, ලා තියනවාද, ලා තියනවාද කියන සිංහල හඬේ අර්ථය ගන්න පුළුවන් have සමගින්. have සමගින් අදාළ පුද්ගලයා යෙදුවා. ඊට පසු ඔබට පුළුවන් ක්‍රියාපදයේ තුන්වෙනියා ක්‍රියාපදයේ තුන්වෙනියා යෙදීමෙන් මේකේ අර්ථය ගන්න පුළුවන්. යමක් කරලාද තියෙන්නේ, ඔබ උයලාද තියෙන්නේ, have you cooked, ඔබ කාලාද තියෙන්නේ, have you eaten, ඔබ දැකලාද තියෙන්නේ, have you seen, ඔබ ගෙනල්ලාද තියෙන්නේ, have you brought, ඔබ සෙල්ලම් කරලාද තියෙන්නේ, have you played, ඔබ අතුගාලාද තියෙන්නේ, have you swept, ඔබ පිරිසිදු කරලාද තියෙන්නේ, have you cleaned. එතකොට ඔබ භාවිතා කළ යුතු වන්නේ ක්‍රියාපදයක තියෙන තුන්වන අවස්ථාවයි. ඒ කියන්නේ past participle අවස්ථාවයි. past participle අවස්ථාවයි. right. දැන් ඔබට මම සඳහන් කරලා තියෙනවා ක්‍රියාපදවල මූලික අවස්ථා කීපයක්. ක්‍රියාපදවල තුන්වන අවස්ථා කීපයක්. ක්‍රියාපදයේ past participle අවස්ථා කීපයක්. ක්‍රියාපදයක past participle අවස්ථා කීපයක් මම ඔබට සඳහන් කරලා තියෙනවා. cleaned, brought, watched, swept, broken, built, checked, sold, bought, eaten, read, written. මේ ක්‍රියාපදයේ භාවිතා කරන අවස්ථාවලින් මේ තියෙන තුන්වන අවස්ථාව. ඒ කියන්නේ past participle අවස්ථාව. ඔබ කරන්න ඕන මේවා හොඳින් පුහුණු වෙ යුතුයි මේ රටාවට ඒමට පෙර. ක්‍රියාපදයේ පළවෙනි අවස්ථාව පාඩම් කරන්න, ක්‍රියාපදයක අතීත අවස්ථාව පාඩම් කරන්න, ක්‍රියාපදයක තුන්වන අවස්ථාව මහන්සිලා පාඩම් කරන්න. එහෙම මහන්සිලා පාඩම් කරපු කෙනෙකුට පුළුවන් මෙන්න මේ අවස්ථාවට එන්න. මේ අවස්ථාවේදී ඔබ කරන්න ඕන ක්‍රියාපදයේ තුන්වන අවස්ථාව දැම්මා. මේකට ඉස්සරහින් ගෙනල්ලා ප්‍රශ්නය අහනවා have you. දැන් ඔබට පුළුවන් මෙවැනි ආකාරයේ ප්‍රශ්න ගොඩනගන්න. have you cleaned? ඔබ පිරිසිදු කරලාද තියෙන්නේ? දැන් ඔබට අවශ්‍ය නම් අහන්න පුළුවන් have you cleaned the classroom? have you cleaned the bedroom? have you cleaned the compound මිතුල? දැන් ඔබට පුළුවන් ඔබ පිරිසිදු කරලාද තියෙන්නේ කියලා ඕනෑම ප්‍රශ්නයක් අහන්න. ලා තියනවාද, කරලාද තියෙන්නේ, ලා තියනවාද, ලා තියනවාද, have you cleaned, ලා තියනවාද, have you brought, ගෙනල්ලා, ලා තියනවාද, have you brought, have you brought your phone, ඔබගේ ෆෝන් එක ගෙනල්ලාද තියෙන්නේ, have you brought your phone, have you brought your album, ඔයාගේ ඇල්බම් එක ගෙනල්ලාද තියෙන්නේ, have you brought my notes, මගේ notes ටික ගෙනල්ලාද තියෙන්නේ, have you brought my notes, have you brought ඔබ ගෙනල්ලාද තියෙන්නේ, ඔබ බලලාද තියෙන්නේ, ඔබ නරඹලා තියෙනවද, have you watched this video, ඔබ මේ වීඩියෝව නරඹලාද තියෙන්නේ, have you watched this film, මේ ෆිල්ම් එක ඔබ නරඹලාද තියෙන්නේ, have you watched නරඹලාද තියෙන්නේ. එතකොට ඊළඟට ක්‍රියාපදය අපි sweep අතු ගන්නවා. sweep එකේ ගන්නේ swept තුන්වන අවස්ථාව. have you swept ඔබ අතු ගාලාද තියෙන්නේ, have you broken ඔබ කඩලාද තියෙන්නේ, have you broken, have you built ඔබ ගොඩනගලාද තියෙන්නේ, යමක් ගොඩනගලාද තියෙන්නේ, have you checked ඔබ පරීක්ෂා කරලාද තියෙන්නේ, ඔබ මේ බිල පරීක්ෂා කරලාද තියෙන්නේ, have you checked this bill, have you checked this bill,
have you checked ඔබ පරීක්ෂා කරලාද තියෙන්නේ have you sold ඔයාගේ පරණ කාර් එක ඔයා විකුණලාද තියෙන්නේ have you sold your old car have you sold your old car have you sold your old house ඔබගේ පරණ ගේ ඔබ විකුණලාද තියෙන්නේ ලාද තියෙන්නේ කියන ප්‍රශ්නය දැන් මෙතනින් ගන්න පුළුවන් ඔබට ඔබ පුහුණුව විය යුතුයි have you දැම්මා ක්‍රියාපදයේ තුන්වෙනිය දැම්මා ඉදිරිපස කෙනත් එක්ක නිතරම කතා කරන නිසා අපිට පුළුවන් have you දාලා භාවිතා කරන්න have you bought ඔබ මිලට අරන් තියෙන්නේ අලුත් කාර් එකක් have you bought a new car ඔබ අලුත් කාර් එකක් මිලට අරන් තියෙන්නේ ඔබ අලුත් ගියක් මිලට අරන් තියෙන්නේ have you bought a new house ඔබ අලුත් ෆෝන් එකක් මිලට අරන් තියෙන්නේ have you bought a new phone මෙන්න මෙවැනි ආකාරයට ඔබට පුළුවන් ප්‍රශ්න ගොඩනගනු ලබන්න have you eaten ඔයා කාලාද තියෙන්නේ have you read ඔයා කියවලාද තියෙන්නේ have you read this article මේ ආටිකල් එක ඔබ කියවලාද තියෙන්නේ have you written ඔබ ලියලාද තියෙන්නේ have you written an English article to the newspaper ඔබ English article English ලිපියක් ඔබ ලියලාද තියෙන්නේ have you written an English article to the newspaper මෙන්න මෙවැනි ආකාරයේ ප්‍රශ්න ඔබට ගොඩ කරගන්න පුළුවන් අද සුපුරුදු පරිදි මේ පාඩම අවසන් කරන්න යන්නේ මේ තියෙන්නේ මගේ 13 වෙනි පාඩම ඔබට පුළුවන් පළවෙනි පාඩමේ සිට නැවත නැවතත් බලන්න නැවත නැවත පුහුණුව තුලින් ඔබගේ ඉංග්‍රීසි දැනුම දිනෙන් දින වැඩි කරගන්න පුළුවන් right එහෙනම් ඔබට තවත් අලුත් පාඩමකින් යලිත් හමු වීම බලාපොරොත්තු වෙමින් මම ඔබගෙන් සමුගන්න නුරාජ් සමන්ත කුලතිලක English with Nuraj සමගින් have a nice day